බැක්යාඩ් හයිකර්ස් අපි මේ පාර ඔයාලව එක්කගෙන යන්නේ ඇමරිකාවේ තියෙන ලෝක ප්‍රකට නැෂනල් පාර්ක් එකකට. ඒ තමයි එවර්ග්ලේඩ්ස් නැෂනල් පාර්ක්. එවර්ග්ලේඩ්ස් තියෙන්නේ USA වල පහළම තියෙන ෆ්ලොරිඩා ස්ටේට් එකේ. මේ ඇමරිකන් ඇලිගේටර්ගේ රජ දහන එවර්ග්ලේඩ්ස් වල මේන් ඇට්‍රැක්ෂන් එක ඇලිගේටර්ස්. ලංකාවේ පාර්ක් එකකට අලි වගේ තමයි. එවර්ග්ලේඩ්ස් යමු කියන යෝජනාව අපේ නෑයෙක් වගේ ළඟම මිතුරෙක් වන ප්‍රනීත් එදිරිසිංහගේ. ප්‍රනීතුත් ලසන්තිත් දුවත් පුතත් බැක්යාඩ් හයිකර්ස් අපි 3 දෙනත් තමයි මේ ට්‍රිප් එකේ අපේ ගෲප් එක. එවර්ග්ලේඩ්ස් යෝධ පාර්ක් එකක්. අක්කර 15 ලක්ෂයක් විතර. ඉතින් ඒ නිසා එන්ට්‍රන්සස් ගණනාවක් තියෙනවා. අපි අද යන්නේ ෂාක් වැලි එන්ට්‍රන්ස් එකට. ෂාක් වැලි වල ට්‍රෑම් ටුවර් එකක් තියෙනවා. අපි යන්නේ ඒක ගන්න. ඊට අමතරව අපි පයින් එයාර්බෝට් එකෙන් පෞද්ගලික වාහනයෙන් එහෙම ගියා. මේ වීඩියෝ එක ට්‍රෑම් ටුවර් එක ගන්න. මේ පාර්ක් එකේ අනෙක් ටුවර්ස් ඇන්ඩ් හයික්ස් ඉදිරි වීඩියෝස් වලින් ගේන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් ඔන් කරලා තියාගන්නකෝ. පාර්ක් එන්ට්‍රි ෆී එක කාර් එකකට $30යි. ඒක සතියකට වළංගුයි. ඕනිම එන්ට්‍රන්ස් එකකට මල්ටිපල් එන්ට්‍රීස් වලට. ඊට අමතරව ට්‍රෑම් ටුවර් එකට වැඩිහිටියෙකුට $28යි. අවුරුදු 3 ඉඳලා 12 වෙනකන් ළමයින්ට $15යි. 3න් 15ට ෆ්‍රී. ට්‍රෑම් සීට්ස් ඔන්ලයින් වෙන් කරලා තියෙන්නේ. නමුත් යන දවසේට ටිකට්ස් ගන්න ඕනේ. ෂාක් වැලි විසිටර් සෙන්ටර් එකෙන් ටිකට්ස් ගන්න පුළුවන්. දැන් ලසන්ති යන්නේ ඒකට. විසිටර් සෙන්ටර් එකේ ගොඩක් සොයිනියර්ස්, ටී-ෂර්ට්ස්, කැප්ස් එහෙම තියෙනවා. හැබැයි දැන් ඒකට වෙලාව නෙවෙයි. අපි ටිකට්ස් අරන් ට්‍රෑම්ස් තියෙන පැත්තට යමින් ඉන්නේ. හැම ට්‍රෑම් එකකම ට්‍රොලිස් දෙකක් තියෙනවා. එක ට්‍රොලි එකක 25කට වගේ වාඩි වෙන්න පුළුවන්. එක පේලියක 5 දෙනෙකුට වගේ. මේ බයික්ස් රෙන්ට් කරලා පාර්ක් එක බලන්න යන්න පුළුවන්. මේ පාර අපිට මිස් වුණු දෙයක් ඒක. ඊළඟ වතාවක අනිවාර්යෙන් කරන්න ඕනේ. මෙන්න අපි යන ට්‍රෑම් එක ඇවිත්. මේ දවසේ මුල්ම ට්‍රෑම් එක. කට්ටිය දැනටම ට්‍රෑම් එකට නගින්න පටන් අරන්. හැමෝම වගේ නගින්නේ පිටිපස්සේ ට්‍රොලි එකට. මං හිතන්නේ ඉස්සරහා ට්‍රොලි එකේ පිටිපස්සේ තමයි එන්ජින් එක තියෙන්නේ. ඒ සද්ද නිසා වෙන්නේ නැති. හැබැයි අපිට නම් සද්ද ප්‍රශ්නයක් උනේ නැහැ. පොඩ්ඩක් සද්දයි තමයි. නමුත් ඒක වදයක් වෙන්නේ ඒක ගැන හිතුවොත්. අපේ අවධානය තිබුණේ පාර්ක් එක බලන එකට. හැම ට්‍රෑම් එකටම ඉන්නවා ටුවර් ගයිඩ් කෙනෙක්. දැන් අපේ ගයිඩ් බාබ්රා එයා ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙනවා අපිටත් වෙන්න කලින්. හැම ගෲප් එකටම Tamanටම පේලියක් හම්බ වෙලා තියෙනවා වගේ. අනිත් එක හුඟක් දෙනෙක් ඉතාම ආරක්ෂාකාරී N95 හරි KN95 හරි මාස්ක් දාලා ඉන්නේ. සෝෂල් ඩිස්ටන්සින් නම් නෑ. හැබැයි අපේ ගෲප් එකේ නම් වැක්සින් එක ගන්න පුළුවන් හැමෝම fully vaccinated සහ boosted. ඔන්න අපි පිටත් වුණා. මෙන්න එවර්ග්ලේඩ්ස්. නොගැඹුරු ෆ්‍රෙෂ් වෝටර් පිරුණු මහා තැනි තලාවක්. මාෂ් එකක් වගේ පෙනුනත් මේ මාෂ් එකක් නෙමෙයි. මේ වතුර හෙමින් ගලනවා. මේක ඉතාම ස්ලෝ ෆ්ලෝයින් රිවර් එකක් කියලා කියන්නේ. ඒගොල්ලන් කියන විදිහට මේක ලෝකේ පළලම රිවර් එක. 50 miles පළලයි. මේකට river of grass කියලා කියනවා. හැබැයි මේ හැමතැනම තියෙන්නේ grass එකක් නෙමෙයි. පන් වර්ගයක්. sedge එකක්. මේකට කියන්නේ saw grass කියලා. ඒකේ කොළවල දෙපැත්තේ කියක් දැති වගේ කටු තියෙනවා. හරියට කැපෙනවා. මේ saw grass prairie habitat එක. ඒකේ මැද අර තැන් තැන් වල දූපත් වගේ වන රොදවල් තියෙනවා. tree islands. මේවට කියන්නේ hardwood hammocks කියලා. ඒවා මේ prairie එකේ බිම් මට්ටමට වැඩිය අඟල් කීපයක් හරි අඩි 2-3ක් හරි උසින් වැඩි තැන්. මෙන්න අපේ පළවෙනි ඇලිගේටර්. මෙයා තරමක් පොඩි එක්කෙනෙක්. පාරවල් අයින් දිගේ මේ වගේ ගොඩාක් ඇලිගේටර්ස්ලා ඉන්නවා. අපිටත් සෑහෙන හම්බ වුණා. මේ වගේ පොඩි අය විතරක් නෙමෙයි ලොකු අයත්. හැබැයි අපි හැමෝම වීඩියෝ එකට දැම්මේ නෑ. මේගොල්ලන් අඩි 15ක් විතර දිගට හැදෙන්න පුළුවන්. මෙන්න තව එක්කෙනෙක්. එයාත් ටිකක් පොඩි. හැබැයි ගොදුරකට මාන බලාගෙන හිටියද කියලා හිතෙනවා හිටපු හැටියට. අයිනේ සීට් එකක යන කෙනෙකුට ටිකක් වැඩි chance එකක් තියෙනවා. විශේෂයෙන් අර ළඟ දකින්න දෙයක් වැඩිපුර පේනවා.
මැද සීට් එකකට මෙහෙමයි පේන්නේ. ඒකට අර ළඟ තියෙන දේවල් වලට එච්චරම වයිඩ් වීව් එකක් හම්බ වෙන්නේ නැහැ. දැන් වෙට් සීසන් එකේ අග හරිය. ඩ්‍රයි සීසන් එකට එනකොට මේ ප්‍රේරිය එකේ තියෙන වතුර හිඳෙනවා. ඒ කාලේ වෙනකොට ඩ්‍රයි සීසන් එක ගත කරන්න වතුර ඕන නිසා එලිගේටර්ස්ලා මේ ප්‍රේරිය එකේ තැන තැන තියෙන වනරොදවල් වල මැද ලොකු වලවල් හාරනවා. මෙන්න මේ වගේ වනරොදවල් වල මැද ලොකු වලවල් හාරනවා. එලිගේටර් හෝල්ස් කියලා ඒවට කියන්නේ. අනික් සත්තුත් ඒව පාවිච්චි කරනවා. ඉතින් ඒ සත්තුන්ගේ පැවැත්මටත් වැදගත් වෙන දෙයක් එලිගේටර් කරන නිසා එලිගේටර් කීස්ටෝන් ස්පීෂීස් එකක් හැටියට හඳුන්වනවා. හරියට අපේ අලි වගේ තමයි. ඒගොල්ලෝ කීස්ටෝන් ආලා බලන්නකෝ අපේ ගයිඩ් මේක ගැන විස්තර කරපු විදිය. So they come into these willow heads, and because the limestone is soft, they'll dig and dig and dig with their sharp claws. They'll keep digging and digging and digging and making it deeper and deeper and deeper. If you could see this willow head from the air, it's a huge hole in the middle. This is called an alligator hole. යමු තව ඉස්සරහට. මේ තියෙන්නේ සයිප්‍රස් ඩෝම් කියලා කියන ට්‍රී අයිලන්ඩ් එක. මේවා ඩෝෆ් සයිප්‍රස් කියන ගස් වර්ගය. වතුරේ හැදෙන්නේ, يعني වතුර හොඳටම තියෙන තැන්වල හැදෙන්නේ. වතුරට ඔරොත්තු දෙන ලීයක් තියෙන්නේ. වෙනත් තැන්වල මේව හරිය ලොකුවට හැදෙනවා. ඒ බෑක්යර්ඩ් හයික කෙනෙකුගේ ෆෝන් එක ට්‍රෑම් එකෙන් එළියට වැටිලා. ඒක අහුල ගන්න උනා. ලොකු ඩැමේජ් එකක් වෙලා නැහැ හැබැයි. මේ සෝග්‍රාස් ප්‍රේරි ආහාර දාමවල මුලම ඉන්න අන්වීක්ෂීය ප්ලාන්ට්ස් ගනුවක් අපිට පෙන්වන්න තමයි මේ ගයිඩ් යන්නේ. ඒක නිකන් පොන්ඩ්ස් වල එහෙම යට හැදෙන ස්පොන්ජ් එක වගේ හැදෙන ලේයර් එකක් තියෙන්නේ. අන්න එහෙම එකක්. හැබැයි හරිම වැදගත් මේ පරිසර පද්ධතියට. මේ තියෙන වතුර පිරිසිදු කරනවා මේක. ඒ වගේම වතුරට ඔක්සිජන් සපයනවා. මේ ඉන්නේ ග්‍රේට් බ්ලූ හෙරන්. තවත් එලිගේටර් කෙනෙක්. මෙන්න එවර්ග්ලේඩ්ස් වල හાર્ඩ්වුඩ් හැමොක් එකේ හරිම ලස්සන විදිහකට පේන තැන. මේ හાર્ඩ්වුඩ් හැමොක්ස් හුඟක් වෙලාවට මේ වගේ ස්වාභාවික දිය අගලකින් වට වෙලා තියෙනවා. මේ දිය අගල හැදෙන්නෙත් ඇත්තටම මේ හැමොක් එකේ ගස්වල කොළ වැටිලා ඒවා දිරා යනකොට එන ඇසිඩ් වලින් පොළවේ තියෙන ලයිම්ස්ටෝන් එක දිය වෙලා තමයි අගල හැදෙන්නේ. තව එලිගේටර් කෙනෙක්. වාව් නියමයි. තව එක්කෙනෙක්? නෑ. මෙන්න ග්‍රේට් බ්ලූ හෙරන්. ඒක කලින් හිට වඩා ලස්සනයි නේ. මේ ලෝකෙ දෙවෙනියට ලොකුම හෙරන්. අන්න මෙතන ඉන්න එක්කෙනා නම් ලොකු එක්කෙනෙක්. ලොකු එලිගේටර් කෙනෙක්. මේ ට්‍රෑම් ටුවර් එකේ මිඩ් පොයින්ට් එක. මෙතන ගොඩක් උස ඔබ්සර්වේෂන් ටවර් එකක් තියෙනවා. අර තියෙන්නේ ටවර් එක. ඒක උඩට නැග්ගාම ෂාක් වැලි ලෑන්ඩ්ස්කේප් එක වටේම පේනවා. හරිම ලස්සනයි. හොඳ අදහසක් ගන්න පුළුවන්. යමුකෝ බලන්න. තව එලිගේටර් කෙනෙක් ඈත ඉන්නවලු. හරිම ලස්සනයිනේ. මේ වීව් එක සෑහෙන වටිනවා. මේ පහළ ටිකක් ගැඹුරු කැනෑල් එකක් තියෙන්නේ. මේ තියෙන්නේ. මේ ටවර් එක උඩ වැඩි වෙලා ඉන්න අපිට වෙලාව හම්බ වෙන්නේ නැහැ. විනාඩි 20ක් තමයි ටවර් එක ළඟට ඇවිත් මේ ටික බලලා ආපහු යන්න හම්බ වෙන්නේ. ටවර් එකට නම් ඇති ඒ වෙලාව. හැබැයි එතන ලස්සන ට්‍රේල් එකක් තියෙනවා. ඒක හොඳට බලන්න වෙලාව මදි. අපි තමයි අන්තිමටම ට්‍රෑම් එකට එන්නේ.
අපි ට්‍රේල් එකේ චුට්ටක් ගියා. ඊළඟ වීඩියෝ එකකින් බලමු. ඉස්සරහා හાર્ඩ්වුඩ් හැමොක් එකක් මැදින් වගේ පාර තියෙන්නේ. බලමු ඒකත් හොඳයි. නෑ අයිනෙන් යන්නේ. ඔව් මේ තියෙන්නේ හැමොක් එකේ එජ් එක ට්‍රී වෙජිටේෂන් තියෙන. හැබැයි අනික් පැත්තේ පාර දිගටම ලස්සන කැනෑල් එකක් තියෙන්නේ. හොඳට වෙජිටේෂන් තියෙන නියම කැනෑල් එකක්. මේක නියම වයිල්ඩ් ලයිෆ් හැබිටට් එකක්. සුපර්බ්. වාව්. මේ ලොකු ටර්ටල් කෙනෙක් නේද ඉන්නේ? පයින් ගියා නම් හෙනට වටිනවා ඒක. ඒකේ මේ හාෆ් එක ෆොටෝග්‍රැෆි වලට නියමයි. හැබැයි හොඳම මෙන්න ලොකු එලිගේටර් කෙනෙක් මෙතනත්. හොඳම එක්ස්පීරියන්ස් එක ගන්න නම් එක්කෝ බයිසිකල් වල යන්න ඕනි. එහෙම නැත්තම් පයින් යන්න ඕනි. හැබැයි ඉතින් ෆොටෝග්‍රැෆි ගියර් බරයි නම් ට්‍රෑම් එක වඩා හොඳයි. නිදහස අඩුයි. Tamanට ඕනි වෙලාවට ඕනි ෆොටෝ එක ගන්න බෑ. සහ විඳින්නත් ටිකක් ප්‍රශ්නයක් තියෙනවා ට්‍රෑම් එකේ යනකොට. ජෙනරල් අයිඩියා එකක් ගන්න ට්‍රෑම් එක මෙන්න ලොකුම ඇලිගේටර් කෙනෙක්. මං හිතන්නේ අපි දැකපු ලොකුම එක්කෙනා දැනට. මෙන්න තවත් ලොකු එක්කෙනෙක්. හිතන්නකෝ. පයින් හරි බයිසිකල් වල හරි මේ වගේ තැන් වලින් යනකොට කොහොමද? ෂා අනිවාර්යෙන් ඊළඟ සැරේ ගන්න ඕනි එක්ස්පීරියන්ස් එකක් ඒක. මෙන්න ග්‍රේට් බ්ලූ හෙරන්. ෂා නියම ෂොට් එකක් ඒක. අහිකාව ලංකාවෙත් ඉන්නවා වෙන ස්පීෂීස් එකක් හැබැයි. මේ ට්‍රයිකලර්ඩ් හෙරන්. මෙන්න තවත් ඇලිගේටර් කෙනෙක්. දැන් ඇත්තටම අපේ ට්‍රෑම් ටුවර් එකේ අග්ගම හරියට ඇවිල්ලා තියෙන්නේ. ඉවර කරන්න ඇලිගේටර්ස්ලා ඉන්නවා වගේ. මෙන්න පයින් යන අයට ටිකක් ලොකු එක්කෙනෙක්. දැන් අපේ ට්‍රෑම් ටුවර් එක මෙතනින් ඉවර වෙනවා. අපි මේ පාක් එකේ වෙනත් විදිහවල් වලට ගිය ටුවර්ස් වල විස්තර ඉදිරි වීඩියෝ වලින් අරන් එන්නම්. පරිස්සමෙන් ඉන්න.